Hey guys, welcome to my show. Whoa. Our show. Ain't no cook. අද අපි හදන්නේ උහුවා කියලා ෆිෂ් සූප්. මේක නම් ගොඩක් පරණ රුසියන් කෑම. ඉතින් අපි බලමු කොහොමද ඒක හදාගන්නේ කියලා. But first of all, like and subscribe right now. මුලින්ම ingredients. කටුන තියන මාළු දෙන්නෙක්. බීලුණු දෙකක්. අලගිරි 3ක්. කැරට්ටල් 3ක්. ලුණු ගම්මිරිසුයි. බේකොළ 3ක්. totally optional. කෝන් පිටි මේසෙන්දි 2ක්. පාස්ලි 1ක්. ලුණු කොළ ඕනි තෙල් ජාතියක්. රෝස්මරි 1ක්. again totally optional. අන්තිමට වතුර කොප්ප 4ක්. මුලින්ම මාළුව ෆිලට් වලට කපා ගන්න. ඊට පස්සේ මේ ෆිලට් ටික අරගෙන කොටු වලට කපා ගන්න. දැන් එක ලුණු ගෙඩියක් විතරක් හීනෙට ලියා ගන්න. අනිත් ලුණු ගෙඩිය ලොකුවට කපා ගන්න. ඊට පස්සේ කැරට් ගෙඩි දෙකකුත් හීනියට පොති කපා ගන්න. ඉතුරු කැරට් වල ලොකුවට කපා ගන්න. ඊට පස්සේ අල ටික අරගෙන කොටුවට කපා ගන්න. භාජනයක් ලිපේ තියලා ඒකට මාළුවගේ ඔලුවයි කටු ටිකයි දාගන්න. ඊට පස්සේ මාළුවට උඩින් අඟල් 2ක් විතර වෙනකන් වතුර දාගන්න. දැන් ඒකට කලින් ලොකුවට කපාගත්තු කැරට් වලයි බීලුණු ගෙඩිය දාගන්න. ඊට පස්සේ මේකට බේකොළ ටිකක් දාගන්න. දැන් මේකට ගම්මිරිසුයි ලුණුයි දාගන්න. දැන් ලිප පත්තු කරලා වතුර නටන මේක තඹ ගන්න. ඊට පස්සේ පියනකින් වහලා මදගින්දරේ පැය භාගයක් විතර මේක උයා ගන්න. පැය භාගයකට පස්සේ මේකෙන් එළවලුයි කටු ටිකයි ඔක්කොම අයින් කරගන්න. දැන් මේක කටු ටික අයින් වෙන්න හොඳින් පෙරා ගන්න. ඔය සුප් එක නෙමෙයි. එහෙනම් ඔය සුප් එක දාන්න මේ ස්ටොක් එක. බලන්න. දැන් වෙනම් භාජනයක් ලිපේ තියලා ඒකට තෙල් මේස හැඳි 3ක් දාලා රත් කරගන්න. දැන් හීනියට ලියාගත්තු ලුණු දාලා සෝටේ කරගන්න. මේකට කැරට් ටිකක් දාලා ස්විච් කරගන්න. ඊට පස්සේ මේකට වතුර කොප්ප 6ක් දාගන්න. විනාඩි 5කට විතර පස්සේ මේකට කොටුවට කපාගත්තු අල ටික දාගන්න. ඊට පස්සේ කලින් හදාගත්තු ස්ටොක් එක ගම්මිරිසට තව රහපදමට ලුණු ටිකක් දාලා හොඳින් මික්ස් කරගන්න. ඊට පස්සේ කෝන් පිටි ටික දාගෙන
ඉක්මනින් කලවම් කරගන්න. දැන් රෝස්මෙරි ඉත්ත දාලා පියනකින් වහලා විනාඩි 20ක් මේක ය아가න්න. ඊට පස්සේ අල තැම්බිලාද කියලා බලලා තැම්බිලා නම් ඒකට මාළු දාගන්න. මාළුව දාගත්තට පස්සේ විනාඩි 3කින් විතර මේක ලිපෙන් බාගන්න. අයින් වෙන්න. And now for the plating part.